accommodation side එක කොහොමද කියලා. ඉතින් මම අද ඒක ගැන තමයි ඔයාලට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා හැමෝම සාදරෙන් ආදරෙන් පිළිගන්න මගේ චූටි room එකට. Hello and welcome to China Vlogs YouTube channel. ඉතින් guys වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාලා අපේ channel එක තාම subscribe කරේ නැත්නම් ඔයාලට ගැලපෙන videos තියෙනවා ඔයාලට මේවා interest නම් ඉතින් මම චයිනා වල හැමදේම මේ කියන්නේ චයිනා වල A to Z හැමදේම වගේ මම මේ channel එකකින් ඔයාලට කියලා දෙනවා. ඉතින් guys ඔයාලා interest නම් අනිවාර්යෙන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් guys මම ඉන්නේ ඔන්න ඔය පේන apartment එකේ තමයි. ඒවනේ ඉතින් මේ පට්ට උසයි. ඕකෙත් මම ඉන්න එකේ තට්ටු තියෙනවා. තට්ටු 33ක් තියෙනවා. ඉතින් මම ඉන්නේ 19 වෙනි floor එකේ. මායි තව මගේ යාළුවයි තමයි කැම්පස් එකට ළඟම apartment එකේ ඉන්නේ. ඉතින් ඒ හින්දා පට්ට ලේසි ඔයාලත් guys කන චයිනා යනවා නම් ඔයාලා යුනිවර්සිටි එකට එනවා නම් ඔයාලා එනකොට ඇවිත් පිට ඒ කියන්නේ කැම්පස් එකකින් හොස්ටල් ගන්න නැතුව එළිය apartment එකක් හොයනවා නම් ඔයාලට guys අනිවාර්යෙන් කැම්පස් එක ළඟින්ම තැනක් හොයාගන්න. ඒක පට්ට ලේසි. ඒ කියන්නේ ඔයාලට පයින් උනත් යන්න පුළුවන්. දැන් මෙතන ඔයාලට පේනද අර ලොකු බිල්ඩින් එකක් හදනවා. ඉතින් ඒ හදන්නේ කැම්පස් එක. කියන්නේ පාරෙන් එහා පැත්තේ තියෙන්නේ කැම්පස් එක. ඉතින් මේ ළඟම තැන හොයාගන්න වාසි. මං ඉන්නේ මෙන්න මේ කෙරෝල. මම ඉන්නේ මේ කෙරෝලෙම. මේකේ පේස් තුනක් තියෙනවා මේ apartment වලත්. මම ඉන්නේ පේස් 3 එකේ. මම ඉන්නේ 19 වෙනි floor එකේ. 19 පේනවද? ජනෙල්ලක් අර මැදාරි ජනෙල්ලක් කැරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මං හිතන්නේ මේක තමයි room එක. ඉතින් මේ වගේ තර මං කලින් දැම්මා guys apartment එකේ මම ඉන්න apartment scheme එකේ වීඩියෝ එකක්. ඉතින් ඔයාලා ඒක බැලුවේ නැත්නම් බලන්න මම description එකේ දාන්න එක link එකක්. කියන්නේ මෙයාලා දැන් ගොඩක් දැන් හවස කියන දැන් වෙලාව 7ට විතර ඇති. පේනවනේ එළිය. සමයකින්ද වට එළියයි. මේ guys මේක තමයි entrance එක. ඉතින් මේක පේනද ඔයාලට phase මම ඉන්නේ phase 1 එකේ. 46 වෙනි building එකේ phase 1 එකේ. අපි ඇතුළට යන room එකට. ගොඩක් අය මගේ room එකේ වීඩියෝ එකක් ඉල්ලලා තිබ්බනේ. අපා lift එක. උට ආපාදිසියට පල්ලෙහාට යන්න නෙමෙයිනේ මට උඩටනේ යන්න ඕනේ නේද? උඩට ගියම නම් හරිනේ. ආපා. ලිෆ්ට් එකෙන් ටිකක් වෙලායි වගේ නේද? ඒක මේ මං අදින් පල්ලෙහාටත් තිබුණා උඩටත් තිබුණා දැන් කොහාට යයිද දන්නේ නැහැ. ඉතින් අපි ගිහලා බලමු room එකට. ඔයාලා room එක පෙන්නන්නම් මගේ room එක. අපි ඔන්න destination එකට ඇවිල්ලා ඉන්නේ. දොර ඇරුණා අපි දැන් එළියට යන්න හදන්නේ guys. මේ ඔක්කොම ලයිට් තියෙන මේ ඔක්කොම සවුන්ඩ් සෙන්සර් තියෙන. ඉතින් මේවා තමයි මේ පේනවනේ. මේ අපි ඉන්න ගෙදර. එතකොට තව අතන දිනවා ගියා. පේනවනේ මේවා තඩි apartment. right guys මේක තමයි ඇතුළේ ඉතින් මේකේ එක්කෙනෙක් ඉන්නවා. මේ කාමරේ මගේ යාළුවෙක් ඉන්නවා. තව එතනින් washroom එක තියෙනවා. ඊට පස්සේ මේ kitchen එක තියෙනවා. මේක තමයි ටට්ටඩන් මේක තමයි වගේ room එක ඉතින්. අපි ඇතුළට යමු. ඉතින් guys මේක තමයි මගේ room එක. මොනාලිසා අක්කයි ලස්සන ෆොටෝ එකකුත් මං එල්ලලා තියෙනවා. ඊට පස්සේ මේ වගේ තඩි ඇඳක් තියෙනවා. ඉතින් මේක නම් ඩබල් ඇඳක්. ඉතින් ඔයාලට කැමති නම් දාගන්න පුළුවන්. මං ගාව මම යූස් කරන ඩබල් ඇඳක්. අදිස්සර කවුරු යාළුවෙක් ආවොත් එයාටත් මේකේ ඉන්න පුළුවන්. ඊට කාමරේ ටිකක් ලොකුයි අත්‍තරම. කියන්නේ කල්ල සෑහෙන දුරකට ලොකුයි කාමරේ. ඉතින් මෙතන තමයි ඊළඟට හැමදේම වගේ වෙන්නේ.
ඉතින් ගයිස් මම මෙතන තව මොනෝපාරක් ගහනවා නම් ගහන්නේ මොකද පට්ටම් ප්ලේස් එකක් ඉතින් මම පල්ලෑ පෙන්නන්නම් මේ පට්ටම ලස්සනයි ඉතින් මෙතනින් බලපුවම නිකන් අර මාර සැහැල්ලුවක් දැනෙනවා ඇත්තටම ඉතින් ඔයාලත් රූම් එකක් වගද්දි මම මේ පෙන්නන තැන වගේ තැනක් හොයාගන්න ඇත්තටම ඒ කියන්නේ අර ඒ කියන්නේ මනසට හොඳයි මම වැඩ කරලා මහන්සි වෙලා ඉන්න වෙලාවක ජනෙලේ ගාවට ඇවිල්ලා එළිය බලද්දි view එකක් තියෙන්න බෑ ඉතින් ගයිස් මෙතනත් ඒ වගේ එකක් සීන තියෙනවා ඉතින් ගයිස් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මම කැම්පස් එකට ආවට පස්සේ ඒ කියන්නේ චයිනාවල කැම්පස් එකට ආවට පස්සේ හොස්ටෙල් එකක ඉන්න එකද හොඳ එහෙම නැත්නම් එළිය ඇපාර්ට්මන්ට් එකකද ඉන්න එකද හොඳ කියලා මගෙන් ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබ්බා. ගයිස් මට ඒකට දෙන්න තියෙන දේ තමයි හොස්ටෙල් වලත් අවුලක් නැහැ. හැබැයි ඉතින් අර එළිය ඉන්නව තරම් නිදහසක් නැහැ. ඉතින් ඔයාලට කැමති නම් ඒක ඔයාගේ තීරණයක් තමයි සම්පූර්ණ තීරණයක්. මොකද මගේ අදහසයි ඔයාලගේ අදහසයි වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් කැම්පස් එකේ හොස්ටෙල් වල ඉන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් හොස්ටෙල් වල එක රූම් එකක සාමාන්‍යයෙන් මම දන්න විදිහට 4ක් 6ක් වගේ ගාණක් ඉන්නවා. එළියේ ඉන්නවා නම් ඔයාලට එක රූම් එකක දෙන්නෙක් ෂෙයා කරගෙන ඉන්න පුළුවන්. එතකොට ගාණ සෑහෙන විදිහට අඩු වෙනවා. එහෙම නැත්නම් ඔයාලට ඉතින් තනියම ඉන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ඔයාගේ කැමැත්ත අනුව තමයි තීරණය වෙන්න ඕනේ. ලීනවන ටිකක් කොස්ට් එකක් යනවා. හැබැයි ඇතුළේ ඉන්නවා නම් එහෙම ලොකුවට කොස්ට් එකක් යන්නේ නැහැ. ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි තවත් කොහොමද අපි චයිනාවට ආවට පස්සේ ඔයාලට හොස්ටල් වලට එකපාරම යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පිටින් තැනක ඉන්න ඕනද? ඉතින් මේ ප්‍රශ්නෙත් ඔයාලා තියෙනවනේ. ඒ කියන්නේ චයිනා වලට ආවට පස්සේ කෙලින්ම ඇවිල්ලා ඔයාලට කැම්පස් එකේ හොස්ටල් වලට යන්න බෑ. මොකද කැම්පස් එකක් ඇතුළට යන්න ඔයාලට අනිවාර්යෙන් මෙඩිකල් එකක් ගන්න ඕනේ. ඒ කියන්නේ ළමයි ඔයාලට අනිවාර්යෙන් ඔයාගේ වීසා එකක් ගන්නවා මෙඩිකල් එකක් ගන්නවා. ඉතින් අන්නේ මෙඩිකල් එක ඕනේ කැම්පස් එක ඇතුළට යන්න නම්. මේ මෙඩිකල් එකක් නැතුව ඔයාලට කිසිම වෙලාවක කැම්පස් එක ඇතුළට එන්න තහනම්. සතියක් දෙකක් යනකම් ඔයාලට එළියේ කොහේ හරි තැනක අනිවාර්යෙන් ඉන්න වෙනවා. අනිවාර්යෙන් හොටෙල් එකක හරි ඔයාගේ යාළුවෙක් එක්ක හරි අනිවාර්යෙන් ඉන්න වෙනවා. ඉතින් ඒ ගැන චුට්ටක් මතක තියාගෙන ඉන්නවා චයිනාවල කැම්පස් එකකට එනවා නම් එළියේ ඉන්න එක ආතල්. ඔව් එළියේ ඉන්න එක ඇත්තටම ආතල්. ආතල් කියන්නේ එළියේ ඉන්නකොට නිදහස ඇත්තටම සෑහෙන විදිහකට තියෙනවා. තමන්ට කැමති දෙයක් කරලා කැමති විදිහකට ඉන්න ඕන වෙලාවක යන්න එන්න ඕන දෙයක් කරන්න බොන්න කැමති නිදහසක් තියෙනවා කැම්පස් එකෙන් එළියේ ඉද්දි. කොහොමද අපි කැම්පස් එකෙන් එළිය ඇපාර්ට්මන්ට් එකක් හොයාගන්නේ? ඊළඟ ලංකාවේ ගෙවල් හොයනවා වගේ ඇවිදද හොයන්න බෑ. මොකද මෙහි චයිනාවල ඉන්නට චයිනීස් පුළුවන් වුණාට ඉංග්‍රීසි බෑනේ. ඉතින් ඒ හින්දා ගායිස් ඔයාලා බ්‍රෝකර්ස්ලව හොයාගන්න ඕනේ. ඒ කොහොමද කන්ටැක්ට් ලිස්ට් හොයාගන්න කියලා එහෙම බය වෙන්න එපා. ඔයාලා කියන්නේ ඔයාලා කැම්පස් එකේ ඉන්න ළමයිගෙන් එයාලගෙන් අහගන්න පුළුවන්. ඒගොල්ලන් කන්ටැක්ට් කාඩ් මේගොල්ලෝ යූස් කරන්නේ WeChat. ඉතින් WeChat කන්ටැක්ට් කාඩ් හොයාගන්න පුළුවන්. ඉතින් එහෙම හොයාගෙන ඔයාලට තැනක් අනිවාර්යෙන් හොයාගන්න පුළුවන්. එළියක් පෙන්වන්නම් ඔයාලට පේනවද මේ? තඩි ජනෙල්ලක් තියෙනවා. ඔන්න ඔක තමයි මගේ ජනෙල්ලෙන් මට ලයිට් දාලා මං කිව්වේ අර පාලම් වල වාට පේනවද අර මම කලින් වීඩියෝ එකේ දාපු පාලමේ ලයිට් දාලා දෙනවා. ඉතින් අර නිකන් රවුම් පාලම් වගේ දෙකකුත් තියෙනවා. ඉතින් මාරම ලස්සනයි. පේනවනේ අර ඇපාර්ට්මන්ට් වල පේන ලයිට් සෙට් එක මාර ලස්සනයි නේද? අර නිකන් තැන් තැන් වල ලයිට් දාලා පට ලස්සනයි. ඒක අමුතුම view එකක් තියෙන්නේ ඒකේ. ඉතින් මේ රූම් එක ගායිස් ටිකක් ලොකුයි. ඉතින් මම ලොකු තැනක් හොයාගත්තා. ඉඩ තියෙනකොට ලේසියිනේ නිකක් අතපය දිගෑරලා ඉන්න. ඉතින් මෙතන තමයි සියලු වැඩ වෙන්නේ. ඉතින් වීඩියෝ දානවා වැඩ කරනවා. ඉතින් ඔයාලටත් මේ වගේ පොට් එකක් හම්බ වෙනවා. ඔයාලා එළියෙන් ඉන්නවා නම් කැම්පස් එකේ ඉන්නවා නම් ඊට වඩා වෙනස්. කැම්පස් ඩෝමෙට්‍රි ගැනත් මම වීඩියෝ එකක් දාන්නම් ඉක්මනටම. ඉතින් මේ වගේ සුන්දර තැනක ඉන්න පුළුවන්.
එක පෙන්වන්න කියලා ගොඩක් අය කිව්වා. ඉතින් මේක තමයි රූම් එක. මෙතන තමයි හැමදේම වෙන්නේ. අර තාම මොන හරි දැනගන්න තියෙනවා අනිවාර්යෙන් පල්හැ චැට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න මම ඒවට රිප්ලයි කරන්න. වීඩියෝ එක ඉවර කරන්න කලින් මම මතක් කරනවා ඔයගොල්ලන්ට ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් ඔයා මේ ගැන ඉන්ට්‍රෙස්ට් නම් ඔයා අනිවාර්යෙන් subscribe කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න share පාරකුත් දාගෙන යන්න. ඉක්මනට අලුත් වීඩියෝ වලට යමු. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඕගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.